ඉතින් අදත් ඔය එකතු වෙලා ඉන්නේ Geethology එකේ ඉතින් එන තවත් අලුත්ම ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් එක්ක. ඉතින් මම මේ වීඩියෝ එකේදී මොකක් ගැනද කතා කරන්න කියලා වැඩි ඉන්ට්‍රොඩියුස් කරන්න ඕනේ එකක් නැහැ. මොකද කියනවනම් ඔයාලා channel එක දැක්කනම් ඔයාලට හොඳින්ම තේරුම් ගන්න පුළුවන් මම මේ වීඩියෝ එකේදී මොකක් ගැනද කතා කරන්න කියලා. ඉතින් මම මේ වීඩියෝ එකේදී කතා කරන්නේ කොහොමද ඔයාගේ ලැප්ටොප් එක එහෙම නැත්නම් ඩෙස්ක්ටොප් PC එක කොහොමද ඒක රීසෙට් කරගන්න කියලා තමයි මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. ඉතින් ඔයාලට ගොඩක් වෙලාට අත්දැකීම් ඇති ඔයාගේ ෆෝන් එක එහෙම රීසෙට් කළා. ඉතින් ඒකම ඔයා දන්නවා ෆෝන් එක රීසෙට් කරා කියලා ඒකේ තියෙන Android OS එකටවත් එහෙම නැත්නම් ඒකට ඩිෆෝල්ට් වෙන apps වලටවත් කිසිම හානියක් වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට කොහොමද ඔයාගේ කම්පියුටර් එක රීසෙට් කරගන්න කියන එක තමයි අද වීඩියෝ එකේදී මම කතා කරන්නේ. ඉතින් කම්පියුටර් එක රීසෙට් කරනකොට ක්‍රම දෙකකට කරන්න පුළුවන්. ඔයාගේ කම්පියුටර් එක hard disk එක partition වලට බෙදලා තියෙනවා නම් OS එකේ තියෙන partition එක හැර අනිත් partition වල ඒ වගේ වයි ස්ටෝර් කරලා තියෙන ඒවා delete වෙන්නේ නැතුව අනිත් හැම දෙයක්ම වගේ අයින් වෙන විදිහට රීසෙට් කරන්න පුළුවන්. අනිත් ක්‍රමය තමයි ඔය කම්පියුටර් එකේ තියෙන හැම දෙයක්ම රිමූව් වෙන විදිහට රීසෙට් කරන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එකේදී කියලා දෙන්නේ ඔයාගේ කම්පියුටර් එකේ කොහොමද සම්පූර්ණයෙන්ම ක්ලීන් කරගන්න කියලා, රීසෙට් කරගන්න කියලා. අනිත් මේක කරනකොට ඔයාගේ Windows එකට එහෙම නැත්නම් ඔයාගේ OS එකට කිසිම හානියක් වෙන්නේ නැහැ. අපි PC එක රීසෙට් කරගත්තාට පස්සේ ආපහු මේක ඔටෝමැටික්ලි ඉන්ස්ටෝල් වෙනවා අපේ Windows එක. ඉතින් මේම ඉන්ස්ටෝල් වෙන්නේ ඔයාලගේ තියෙන ඔරිජිනල් Windows එක නම් විතරයි. ඔයාගේ කම්පියුටර් එක ආපහු Windows එක ඔයා ෆෝමැට් කරලා ඔයා තවත් වෙනම Windows එකක් ඉන්ස්ටෝල් කරලා තියෙනවා නම් නිකන් ඩවුන්ලෝඩ් කරලා DVD එකක් එහෙම නැත්නම් පෙන් ඩ්‍රයිව් එකක් වගේ එකක් බූට් කරලා එහෙම ඉන්ස්ටෝල් කරලා තියෙනවා නම් ඒක ආයි පස්සේ ඔයාලට රීඉන්ස්ටෝල් වෙන්නේ නැහැ Windows එක. ඒ නිසා ඔයාගේ ගාව තියෙන ඔරිජිනල් Windows එක නම් ඔයාලට කිසිම බය වෙන්න හේතුවක් නැහැ. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඔයා මගේ channel එකට subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන් මේ පැත්තෙන් තියෙන subscribe button එක press කරලා ඊට එන notification bell එකත් on කරන්න. එතකොට ඔයාලට පුළුවන් මම ඉදිරියටත් upload කරන videos වල notifications ඔයාලා ළඟටම ගෙන්න ගන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. හරි, ඔයාලා මුලින්ම යන්න ඕනේ ඔයාගේ ස්ටාර්ට් එකට. ඉතින් මේ විදිහට ස්ටාර්ට් එකට ගිහිල්ලා ඔයා යන්න සෙටින් වලට. ඉතින් මෙතනින් ඔයාගේ සෙටින් පෙන්වෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මෙතනින් සර්ච් කරන්න සෙටින් කියලා. ඉතින් ඔයා මේ විදිහට සෙටින් ඕපන් කරගන්න. ඉතින් සෙටින් වලට ගියාට පස්සේ ඔයා යන්න ඕනේ මෙතන සිස්ටම් කියන එකට. ඉතින් මේ සිස්ටම් කියන ටැබ් එකේ තමයි මම දැන් ඉන්නේ. ඉතින් දැන් ඔයා මේ විදිහට පහළට ටිකක් ස්ක්‍රෝල් කරන්න. ඉතින් එතකොට ඔයාලට බලන්න පුළුවන් මෙතන රිකවරි කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඔයා දැන් මෙන්න මේකට තමයි යන්න ඕනේ. ඉතින් රිකවරි කියන එකට ගියාට පස්සේ ඔයාලට මේ උඩින්ම බලන්න පුළුවන් fix problems without resetting your PC කියලා. ඉතින් ඒකෙ මෙන්නේ ඔයාගේ කම්පියුටර් එක රීසෙට් කරන්නේ නැතුව ඔයාගේ කම්පියුටර් එකේ මොකක් හරි ප්‍රොබ්ලම් එකක් තියෙනවා නම් ඒක ඔයාලට පුළුවන් trouble shoot කරගන්න. ඉතින් මම දැන් වීඩියෝ එකකින් කතා කරන්නේ ඔයාගේ කම්පියුටර් එක කොහොමද රීසෙට් කරගන්න කියලා. ඉතින් ඒ නිසා ඔයා මෙන්න මේ විදිහට මේ රීසෙට් PC කියන එකට යන්න ඕනේ. ඉතින් ඒකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ටේබල් එකක් ඕපන් වෙයි. ඒක උඩින්ම තියෙන ඔයාලට බලන්න පුළුවන් keep my files කියලා. ඉතින් මේකෙන් ගියොත් එන්නේ ඔයා ඉන්ස්ටෝල් කරලා තියෙන softwares වගේ දේවල් ඔක්කොම අයින් වෙනවා. ඒ වගේම මොන හරි ප්‍රොබ්ලම් තියෙනවා නම් ඒවත් ෆික්ස් වෙනවා. ඉතින් ඒ වගේම ඔයා ඩ්‍රයිව් එකකට සේව් කරලා තියෙන ෆයිල්ස් මොනවත් අයින් වෙන්නේ නැහැ මේකෙන් ගියොත් එහෙම. ඉතින් ඔයාගේ කම්පියුටර් එක ගත්ත දවසේ තිබ්බ විදියට සම්පූර්ණයෙන්ම ඔක්කොම අයින් කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මේකෙන් යන්න remove everything කියන එකෙන්. ඉතින් මම මේ විදියට remove everything යනවා. ඉතින් මේක ටිකක් process වෙනවා. ඔයාලට ටිකක් වෙලා මෙතන ඉන්න වෙනවා. ඉතින් ඔයාලට දැන් බලන්න පුළුවන් මෙතන additional setting කියලා. ඒකේ යටතේ දීලා තියෙනවා අපිට remove absent file do not clean the drive කියලා. ඉතින් මේ පළවෙනි එකෙන් කියන්නේ ඔයාගේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරලා තියෙන apps files වගේ දේවල් අයින් වෙනවා. ඒ වගේ මේකට default ආපු ඔයා කම්පියුටර් එක ගන්නකොටම ඔයාට ආපු files වගේ දේවල් මේකෙන් අයින් වෙන්නේ නැහැ කියලා. ඉතින් මේ වගේ දෙවෙනි එකේ දීලා තියෙනවා delete all files only from Windows drive කියලා. ඉතින් මේකෙන් කියන්නේ ඔයාගේ Windows එක අයින් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයාගේ operating system එක reset කරද්දී අයින් වෙන්නේ නැහැ. ඔයාගේ ළඟ තියෙන ඔරිජිනල් Windows එක නම්. ඉතින් ඔයා රීසෙට් කරාට පස්සේ ඔටෝමැටික්ලි ඔයාගේ Windows එක රිකවරි වෙනවා. ඒ කියන්නේ ඔයාගේ Windows එක ආපහු සැරයක් ඉන්ස්ටෝල් වෙනවා. ඉතින් මෙතෙන් ආවට පස්සේ ඔයාලට warning එකක් දෙනවා plug in your PC කියලා. We can't reset your PC while it's running on battery power කියලා. ඉතින් මේකෙන් කියන්නේ ඔයාගේ කම්පියුටර් එක රීසෙට් වෙන ගමන් එහෙම නැත්නම් රීසෙට් වෙලා ඔයාගේ Windows එක ඉන්ස්ටෝල් වෙන ගමන් තියෙනකොට ඔයාගේ බැටරි ඔෆ් වුණොත් එහෙම මේක හරියට වෙන්නේ නැහැ කියලා. ඒ නිසා ඔයා අනිවාර්යයෙන්ම power connect කරලා තියෙන්න ඕනේ ඔයාගේ කම්පියුටර් එකට. ඒ කියන්නේ charge එකට ගහලා තියෙන්න ඕනේ laptop එකක් වගේ නම්. හරි, මම දැන් මගේ කම්පියුටර් එක plug කරා. ඉතින් දැන් ඔයාලට බලන්න බලමු පොඩි process එකක් යනවා මෙතන. හරි, දැන් ඔයාලට බලන්න පුළුවන් ready to reset this PC කියලා. ඉතින් ඒකේ යටතේ අපිට දීලා තියෙනවා remove all the personal files and user account on the PC කියලා. ඉතින් user account එකේ ඔයාගේ Google account තියෙනවා නම් ඒවා log out වෙනවා කියලා තමයි මෙතනින් කියන්නේ. ඉතින් ඒවා delete වෙනව නෙමෙයි log out වෙනවා විතරයි. ඔයාලට පුළුවන් පස්සේ ආයි මේක reset කරාට පස්සේ ඒවා sign කරගන්න. ඊට පස්සේ දීලා තියෙනවා remove any changes made to setting කියලා. ඒ කියන්නේ ඔයා මේකේ setting වල ඔයාගේ කම්පියුටර් එක ගත්තයින් පස්සේ ඔයා වෙනස් කරලා තියෙන setting ආපහු තිබුණු විදිහටම හරියනවා කියලායි මේකෙන් කියන්නේ.
ඉතින් ඒ වගේම remove any apps and programs that didn't come with this PC. ඉතින් ඒකෙන් කියන්නේ ඔයා මේකට වෙනම install කරලා තියෙන applications වගේ දේවල් remove වෙනවා. ඒවා අපව restore කරගන්න බෑ කියලා කියන්නේ. ඒ වගේම reinstall windows from this device කියලා දීලා තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ computer එකේ දැනට තියෙන original windows එක නම් ඉතින් ඒක මේක රීසෙට් කරාට පස්සේ automatically install වෙනවා කියලා තමයි දීලා තියෙන්නේ. ඉතින් ඒ වගේම ඔයා දැන් අනිවාර්යයෙන්ම මතක් කරලා ඔයාගේ computer එක එහෙම නැත්නම් laptop එක current එකට plug කරලා මෙතන reset කියන බටන් එක උඩින් click කරගන්න. හරි දැන් අපේ කොම්පියුටර් එක රීසෙට් වෙලා ඉවරයි. ඒ වගේම අපේ OS එකත් රීප්ලේස් වෙලා ඉවරයි. ඉතින් අපි දැන් කරන්න ඕනේ ඔය කොම්පියුටර් එක අලුතෙන් ගත්ත දවසේ කරා වගේ ඔයා මේක ස්ටාර්ට් අප් කරගන්න ඕනේ. ඉතින් ස්ටාර්ට් අප් කරද්දී මුලින්ම මෙතන ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරන්න එනවා. ඉතින් මෙතෙන් ඔයාගේ ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරගෙන මෙතන yes කියන එක දෙන්න. හරි. දැන් ඔයාලට මෙතනින් ඔයාගේ කන්ට්‍රි එක සිලෙක්ට් කරන්න කියනවා. ඉතින් මගේ ඔටෝමැටිකලි ශ්‍රී ලංකා කියලා සිලෙක්ට් වෙලා තියෙනවා. ඒ නිසා මම මේ විදිහට yes කියලා දෙන්නම්. දැන් මේකත් ඔයා yes කරගන්න. දැන් ඔයාලට පුළුවන් මෙතනින් මේක ස්කිප් කරගන්න. එහෙම නැත්නම් ඔයාලට ඕනේ නම් මෙතනින් පුළුවන් layout එකක් add කරගන්න keyboard එකට. ඉතින් මෙතනින් එහාට ඔයාලට internet connection එකක් තියෙන එක අනිවාර්ය වෙනවා. ඉතින් මෙතෙන් internet connect කරන්න කියලා ඉල්ලනවා. ඔයාලට wireless connection යන්න තියෙන්නේ මෙතනින් මේ විදිහට පෙන්නයි. එහෙම නැත්නම් මෙතන ethernet කියන එකෙන් ඔයාලට පුළුවන් cable connection එකක් කෙනා connect කරගන්න. ඉතින් මම මේ විදිහට මගේ wireless network එක connect කරගන්නවා. මෙතනින් මම password එක දෙන්නම් මගේ router එකේ. මම මේ විදිහට password එක ගාලා මේක next කරගන්නම්. දැන් ඔයාලට බලගන්න පුළුවන් මෙතන check in for updates කියලා ඉතින් මේ විදිහට process වෙනවා. ඉතින් ඔයාලට ටිකක් වෙලා යනවා මේක ඔයාගේ computer එක update වෙන්න. ඉතින් update තිබ්බ නැත්නම් ඔයාලට කෙලින්ම start එකට යන්න පුළුවන්. ඉතින් මේ update තියෙන නිසා මෙන්න මේ විදිහට ටිකක් වෙලා update වෙයි. ඉතින් ඒ වගේම දැන් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ computer එක restart වෙනවා. ඉතින් දැන් මෙතනින් 100% complete වුණාට පස්සේ තමයි ඔයාගේ computer එක start up වෙන්නේ. හරි. ඔයාලට දැන් බලන්න පුළුවන් මගේ computer එක දැන් reset වෙලා ඉවරයි. දැන් මේ විදිහට computer එක on වුණා. ඉතින් අපි දැන් file වලට ගිහලා බලමු මේකේ තිබ්බේවා ඔක්කොම reset වෙලාද කියලා. ඉතින් මම මේ විදිහට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මම දැන් දාපු files ටිකක් විතරයි මේකේ පෙන්නන්නේ. ඉතින් මේකේ තිබ්බ ඔක්කොම ටික reset වුණා. ඉතින් මේ වීඩියෝ වලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් ඒවනම් වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් ඔයා වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක ලයික් කරන්න. ඒ වගේම ඔයාලට දැනුණ දේ අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. මොනවා ප්‍රශ්න තියෙනවා නම් ඒවත් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාගේ යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්න. ඉතින් ඔයාගේ Facebook page එක වගේම social media වල මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම මගේ Facebook page එකේ link එක තියෙනවා පහළ description එකේ දාලා. අනිවාර්යයෙන්ම Facebook එකේ page එක like කරන්න. ඒ වගේම Facebook එකේ follow කරන්න. අපි එහෙනම් තවත් වීඩියෝ එකක් හමු. සුබ දවසක්.